නමෝ බුද්ධාය. වාසනාවන්ත සැදැහැවත් පින්වතුනි, දෙව්ලොවින් ආපු කෙනෙක් වගේ මේ මනුස්ස ලෝකේ ජීවත් වෙන්න. මේක බොහෝම ලස්සන කරුණක්. දෙව්ලොවින් ආපු කෙනෙක් වගේ මේ මනුස්ස ලෝකේ ජීවිතේ ගත කළොත් ජීවිතේ ගොඩක් ලස්සන කරගන්න පුළුවන්. මේක නිකන් මේ මම නම් දෙව්ලොවින් ආවේ, මම නම් දෙව්ලොවින් ආවේ කියලා මේ තමන් හිතින් අමුතු එකක් හිතාගෙන මානසික ලෙඩක් හදාගන්න කියන කරුණක් නෙමෙයි. එක්කෝ තව කාටවත් කියව කියව යන්න එකක් නෙමෙයි. දෙව්ලොවින් ආපු කෙනෙක් මේ මනුලොවේ ජීවිතේ ගත කරනවා වගේ අපි ජීවත් වෙන්න මහන්සි ගත්තොත් ඇත්තෙම මේ මනුස්ස ජීවිතය අවසන් වෙනකොට අපිව යලි දෙවියන් අතරට අරගෙන යන්න පුළුවන් ලස්සනක් අනිවාර්යෙන් අපේ ජීවිතය ඇතුලේ උපදිනවා. සමහර වෙලාවට ඊටත් වඩා අපේ ධර්මයේ හැසිරීම බලවත් නම් මේ ජීවිතය ඇතුලේම මාර්ගඵල ලබන්නත් අවකාශය අපිට උදා වෙනවා. ඒ නිසා යම් සුන්දර අර්ථයක් විදිහට හිතට ගන්න කරුණක් මං ඔය කියන්නේ. දෙව්ලොවින් ආපු කෙනෙක් වගේ ඔබ ජීවත් වෙන්න. මේ අර්ථය අපට අනුකම්පාවෙන් අපේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. අපගේ බුදුරජුන්ට නමස්කාර වේවා. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. සාදු සාදු සාදු. අද මේ උතුම් ධර්ම දානය පී දමිදු චතුරංග මහත්මයාගේ ධර්ම දානය. සුජීවත්ව සිටින දෙමව්පියන්ට නිදුක් නිරෝග සුව දිගාසිරි ශ්‍රී සම්පත් පිණිස මේ ධර්ම දානය ඒකාන්තයෙන් හේතු වේවා කියන හැඟීමෙනුයි අඹුවංගල ඉඹුල්ගස්දෙණියේ පින්වත් පී දමිදු චතුරංග මහත්මයා අද ධර්ම දාන පින්කම කරන්නේ. බණපදය අහන්න පළමු අපගේ කල්යාණ මිත්‍ර ගුරු දෙවිඳුන්ට අප හැම දෙනාගේ වන්දනාව වේවා. සාදු සාදු සාදු. මේ අර්ථය පින්වතුනි අපිට මේ විදිහට ඉස්මතු කරන්න පුළුවන්කම ලැබෙන්නේ අපි සරණ ගියේ දේවාති දේව වූ දෙවියන්ටත් දෙවි කෙනෙක් බඳු වූ සත්තා දේව මනුස්සානං වූ දෙව් මිනිසුන්ට ශාස්තෘ වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේ නිසා අපි සරණ ගියේ එහෙම බුදුරජාණන් වහන්සේ නමක්. අපි අපේ ජීවිතේ පිහිට ආරක්ෂාව පැතුවේ එබඳු ශාස්තෘන් වහන්සේ නමකගෙන්. අපේ ශාස්තෘන් වහන්සේ මේ ලෝකෙ විතරක් මේ යන්තම් අතපත ගාලා දහම් කතාව කරපු කෙනෙක් නෙමෙයි. අපේ භාග්‍යවතුන් වහන්සේට මේ මනුස්ස ලෝකය ගැන පරිපූර්ණ අවබෝධයක් තිබුණා. දෙවියන්ගේ ලෝකය ගැන පරිපූර්ණ අවබෝධයක් තිබුණා. බඹුන්ගේ ලොව ගැන පරිපූර්ණ අවබෝධයක් තිබුණා. දුගති ගැන පරිපූර්ණ අවබෝධයක් තිබුණා. සංසාරය ගැන පරිපූර්ණ අවබෝධයක් තිබුණා. පිරිපුන් අවබෝධයක් සහිතවයි බුදුරජාණන් වහන්සේ දහම් දෙසුවේ. ඒ නිසයි අපිට මේ විදිහට අපේ ජීවිතය ඇතුලේ සුන්දර දහම් අරුත් කාවද්ද ගන්න අවස්ථාව ලැබෙන්නේ. දෙවියෝ ගැන පවා මේ මිහි මඬලේ ඉන්න අපි දන්නේ අපගේ ශාස්තෘන් වහන්සේ නිසා. න තස්ස අදිට්ඨ මිදත්ති කංචි. අපගේ සම්බුදුරජාණෝ මේ ලොවේ නොදුටු කිසිවක් නැත්තේමය. න අවිඤ්ඤාණම ජානිතබ්බං. අප සම්බුදුරජාණෝ මේ ලොවේ අවබෝධ නොකළ කිසිවක්ද නැත්තේය. සබ්බං අභිඤ්ඤාසි යදත්ත ඤෙය්‍යං. ලෝ තතු ඒ අයුරින්ම අවබෝධ කළ නිසා තථාගතෝ තේන සමන්ත චක්ඛු. තථාගත බුදුරජුන්ට සියල්ල දකිනා ඇස කියා කියන්නේය. සමන්ත චක්ඛු. ඒ තමයි අපි සරණ ගියපු අපේ ශාස්තෘන් වහන්සේ. අපේ භාග්‍යවතුන් වහන්සේ අපට මේ ජීවිතේ සුවපත් කර ගැනීම උදෙසා මේ ජීවිතේ නොමගක වට්ටා නොගැනීම උදෙසා හරිම ලස්සන පර්යායන් දේශනා කරලා තියෙනවා. ඒ පර්යායන් අතරේ. එක් සුන්දර පර්යායක් තමයි අද ධර්ම දේශනාවට මා මූලික කරගන්නේ. ඛුද්දක නිකායේ එන පුබ්බ නිමිත්ත සූත්‍රය. පුබ්බ නිමිත්ත කියලා කිව්වේ පෙර නිමිත්ත. මේ කවර පෙර නිමිත්තක්ද? එදා ශාස්තෘන් වහන්සේ වට කරගෙන දහම් අසන්ට වාඩි වෙලා හිටපු භික්ෂූන්ට බුදුරජාණන් වහන්සේ මෙහෙම වදාළා. පින්වත් මහණෙනි, දෙවිවරුන් දෙව්ලොවින් චුත වෙන කාලයක් එනවා. ඒ දෙවියෝ දෙව්ලොවින් චුත වෙන්න ලැහැත්ති වෙද්දි පංචානි පුබ්බ නිමිත්තානි පාතු භවಂತಿ. ඒ දෙවියා දැන් චුත වෙන්න ළඟයි කියන එක සම්බන්ධයෙන් පෙර නිමිති පහක් පහළ වෙනවා. මනුස්සෙක් වුණත් මේ මනුලොවින් යන්න ලං වෙන කාලෙ වෙනකොට පෙර නිමිති පහළ වෙන්න පටන් ගන්නේ අපි කියනවනේ සැඳෑ සමය කියලා නේ. මනුස්ස ලෝකෙන් මනුස්සයෙක් යන්න ලැහැත්ති වෙන කාලෙ වෙද්දි අපි එයා සම්බන්ධයෙන් පාවිච්චි කරන වචනේ තමයි සැඳෑ සමය. දැන් සැඳෑ සමය. ඒ සැඳෑ සමය කියලා කියන්නේ සැඳෑ සමය එළඹුණා කියලා කියන්නේ ඉර බැහැලා යනවා කියන එකනේ. සන්ධ්‍යා ආකාශයේ එළඹෙනවා, අහසේ මේ සැඳෑ අහසේ වර්ණ ගැන්වෙනවා. එතකොට ඉතින් අපි දන්නවා තව පොඩි වෙලාවයි අඳුරු වැටෙනවා කියලා. ඔය වගේමනේ මේ මනුස්සයාගේ ජීවිතේ වුණත් අදියරෙන් අදියරේ පහුවෙලා ගිහිල්ලා සැඳෑ සමයට ආවා කියලා කියන්නේ. ඊළඟට ඉතින් ඒ ජීවිතේ බැස යනවමනේ නේ. දැන් මනුස්ස ජීවිතේට නම් සමහර වෙලාවට එහෙම මහා පෙර නිමිත්තක් එන්න කලින් එකපාර අන්තර්ධාන වෙලා යන්න පුළුවන් නේ. මනුස්සයන්ට එහෙම ජීවිතේ අහිමි වීම සම්බන්ධයෙන් කාලවකවානු නෑනේ. අනිමිත්ත මනඤ්ඤාතං මච්ඡානං ඉද ජීවිතං. මේ මනුස්සයාගේ ජීවිතේට මරණය අත වැනීම සම්බන්ධයෙන් පෙර නිමිති නෑ. කොයි මොහොතකද කියන්න බෑ. හැබැයි දෙවියන්ගේ ලෝකේ ඊට වෙනස්. දෙවිවරු දිව්‍ය ආයුෂේ භුක්ති විඳලා දෙවියන් අතරින් චුත වෙන්න ලං වෙනකොට පෙර නිමිති පහක් පහළ වෙනවා. මාලා මිලා යන්ති. ඒ දෙවියා ඒ වෙනකන් පැළඳගෙන හිටපු දිව්‍ය මල් මාලා පර වෙන්න පටන් ගන්නවා. වත්තානි කිලිස්සන්ති. දෙවියා ඇඳගෙන ඉන්න දිව්‍ය වස්ත්‍ර ඒ වෙනකන් ලස්සනට පැහැයට තිබ්බට චුත වෙන්න ලං වෙනකොට අර වස්ත්‍ර කිලිටි වෙන්න පටන් ගන්නවා. කච්චේහි සේදා මුච්ඡන්ති. තමන් පැළඳගෙන ඉන්න දිව්‍ය මල් මාලා පර වෙලා වස්ත්‍ර කිලිටි වෙනකොට ඒ දෙවියට තේරෙනවා මට ආයේ වැඩිකල් මේ දෙව් භවනේ ඉන්න නෑ කියලා. එතකොට ඒ ඇති වෙන සන්ත්‍රාසයට භීතියට මුළු දිව්‍ය ජීවිත කාලෙම දාඩිය බිඳක්වත් දාන්න නැතුව හිටපු ඒ දේවතාවට කෙහිලි වලින් දාඩිය ගලන්න පටන් ගන්නවා. කායේ දුබ්බණ්ණියං ඔක්කමන්ති. දෙවියාගේ දිව්‍ය ශරීරේ දුරු වර්ණ වෙලා යනවා. සකේ දේවේ දේවාසනේ නාභි රමති. ඒ දෙවියට ඒ වෙනකන් තිබිච්ච එකම දිව්‍ය සම්පත්තියක්වත් දැන් සතුට අරගෙන ඉන්නේ. ඒ දෙවියට විමානයෙන් සතුට උපදින්නේ. පිරිවරෙන් සතුට උපදින්නේ. ප්‍රිය විප්‍රයෝග දුක්ඛයෙන් හිත පිච්චෙන්න පටන් ගන්නවා. ඔන්න ඔය තමයි දෙවි කෙනෙක් දෙව්ලොවෙන් චුත වෙන්න පෙර. මේ දෙවියා දැන් චුත වෙන්න ළඟයි කියලා පහළ වෙන පෙර නිමිති, පූර්ව නිමිති. මේ පුබ්බ නිමිත්ත සූත්‍ර අටුවාවේ කියනවා මේ නිමිති පහළ වෙන්නේ මනුස්ස ලෝකෙන් දින 7ක් තියෙද්දි. මනුස්ස ආයුෂයෙන් සත්දිනකට පෙර දෙවි කෙනෙකුට අර පෙර නිමිති ටික පහළ වෙන්නේ. ඒ පෙර නිමිති පහළ වුණාට පස්සේ ඒ කියන්නේ මේ බොහොම පොඩි දවසයි දිව්‍ය ජීවිතෙත් එක්ක ගන්නකොට පොඩි දවසයි, පොඩි මොහොතයි ඒ දෙවියා චුත වෙනවා. එහෙම දෙවි කෙනෙක් චුත වෙනකොට ඒ දෙවියාව අනෙක් දෙවිවරු අඳුන ගන්නවා. මේ දිව්‍ය පුත්‍රයා දෙව්ලොවින් චුත වෙන ස්වභාවයට දැන් ඇවිල්ලා ඉන්නේ. එහෙම දැනගෙන ඒ දෙවියව වට කරගෙන හිතවත් දේවතාවෝ මේ මෙහෙම අවවාද කරනවලු. ඒකට කියන්නේ අස්වසනවා කියලා. අස්වසනවා කියලා කියන්නේ මොකද්ද? හිත හදනවා. අර පීඩාවට පත් වෙලා තියෙන හිත හදනවා. මෙහෙම කියනවා. ඊතෝ බොහෝ සුගතින් ගච්ඡ. පින්වත භවත ඔබ දැන් මෙහෙන් චුත වෙලා ඔබ බය වෙන්න එපා. ඔබ සුගතිය හිත පිහිටුව ගන්න. ඔබ සුගතියට යන්න. සුගතිං ගන්ත්වා සුලද්ධ ලාභං ලභ. ඒ සුගතියට ගියාට පස්සේ එහෙ තියෙන උතුම් ලැබීම ඔබ ලබන්න. සුලද්ධ ලාභං ලභිත්වා සුප්පතිට්ඨිතෝ භව. ඒ දුර්ලභ ලාභේ ලබාගෙන ඔබ ඒකේ පිහිටන්ට. ඔන්න දෙවියන්ගෙන් ලැබෙන අවවාද තුන. ඔබ මෙහෙන් චුත වෙලා සුගතියට යන්න. සුගතිය ගිහින් දුර්ලභ ලාභේ ලබන්නට. ඒ දුර්ලභ ලාභේ හොඳට පිහිටන්ට. දැන් මේ කතාව බුදුරජාණන් වහන්සේගේ මුවින් නිකුත් වෙද්දි එතන බණ අහගෙන හිටපු භික්ෂුවකට ආව ප්‍රශ්නයක්. සමහර ලාවට මේ දහම් කතාව මුලින්ම අහන කෙනෙක් ඉන්නවා නම් එයාට වුණත් ඒ ප්‍රශ්නේ එන්න පුළුවන්, මේ දෙවියොත් මොකද්ද අපේ ඒ කියපු සුගතිය? ආන්න එතකොට තමයි එතන හිටපු භික්ෂුන් වහන්සේ නමක් ඔය ප්‍රශ්නේ ඇහුවේ. ස්වාමීනි, දෙවිවරුන් සුගතියට පැමිණීම කියලා කිව්වේ මොකක්ද? භාග්‍යවතුන් වහන්සේ වදාළා, මනුස්සත්තං කෝ භික්ඛු දේවානං සුගති ගමන සංඛාතං. පින්වත් භික්ෂුව, මිනිසත් බව ලැබීම තමයි දෙවියන්ගේ සුගතියට පැමිණීම කියලා කියන්නේ. ඒ දෙවියෝ දෙව්ලොවින් චුත වෙන්න ලැහැත් වෙන දේවතාවට සුගතියට යන්න කියලා කිව්වේ. එහෙම නැත්නම් සුගතියේ හිත පිහිටුව ගන්න කියලා කිව්වේ කොහෙට එන්න කියන එකද? මේ මනුස්ස ලෝකෙට එන්න කියන එකයි. ඒ කියන්නේ පින්වතුනි, දෙවියන්ගේ ලෝකෙටත් වඩා මේ අතිශයින්ම අසිරිමත් පිහිට සහිත මේ ලෝකයක්ද මේක? නෑ නෑ නෑ. දෙව්ලොවේ ඉන්න තියෙන දේවතාවට දෙව්ලොවේ වාසය කිරීම පිණිස තිබිච්ච පින දැන් ඉවරයි. ඒකනේ චුත වෙන්නේ. ඒ චුත වෙන්න ලං වෙද්දී අනෙක් දෙවිවරු ඊළඟට බේරුමක් තියෙන අන්තිම තැන තමයි ඔය පෙන්වන්නේ. මේ මනුස්ස ජීවිතය කියලා කියන්නේ බේරුමක් තියෙන අන්තිම තැන. මේක සුගති තලයේ පහළම තියෙන තැන. අපි මේ ඉපදෙලා ඉන්නේ එතන. මේ කරුණ මුල් කරගෙන තමයි මං අද ධර්ම දේශනාවට මාතෘකාව කිව්වේ දෙව්ලොවින් ආපු කෙනෙක් වගේ ජීවත් වෙන්න. අපි දන්නේ නෑනේ පින්වතුනි, අපි මේ මනුස්ස ලෝකේ මේ ජීවිතේ උපන්නේ මොන ලෝකෙන් ඇවිල්ලාද කියලා අපි දන්නේ නෑ. අපිට ඒක ඇත්තටම හොයන්න බෑනේ. අපි මීට කලින් කොහේ හරි ලෝකයක ඉඳලා අපි මේ මනුස්ස ලෝකෙට ආවා. අපි හිතමු අපි ආවේ දිව්‍ය ලෝකෙන් කියලා. දිව්‍ය ලෝකෙන් ආවා නම් මේ මනුස්ස ලෝකයේ උපතට අපිට හිත පිහිටුව ගන්න අනිවාර්යෙන් අපේ හිතවත් දෙවිවරු, අපිත් එක්ක හිටපු යාළු දෙවිවරු අපිට මේක කියන්න ඇතිනේ. එහෙනම් ඉතින් යන්න. ගිහින් ඒ මනුස්ස ලෝකයේ කියන සුගති ජන්මලාභය ලබන්නට නේ. ඉතින් අර භික්ෂුව තව අහනවා. ස්වාමීනි, ඒ දෙවිවරුන් උතුම් ලැබීම කියලා කියන්නේ මොකේටද? භාග්‍යවතුන් වහන්සේ වදාළා, යං මනුස්ස බුහුතෝ සමානෝ තථාගතප්පවේදිතේ ධම්ම විනයේ සද්ධං පටිලභති. මනුස්ස ජීවිතයට ආපු කෙනෙක් තථාගතයන් වහන්සේ විසින් වදාළ ධර්මය ගැන ශ්‍රද්ධාව ඇති කරගත්තොත්, ඉදං කෝ පන භික්ඛවේ දේවානං සුලද්ධ ලාභ සංඛාතං. ආන් ඒ ශ්‍රද්ධාව ලැබීමට තමයි දෙවියෝ මනුලොවේ ලබන දුර්ලභ ලාභය කියලා කිව්වේ. මේ මනුලොවේ එක එක ලාභ තියෙන්න පුළුවන්. හැබැයි ඒ සියලු ලාභ දුර්ලභ උතුම් ලාභ නෙමෙයි. මේ මනුලොවට ආවට පස්සේ මිනිසුන්ට එක එක ඒවා ලැබෙනවා. හැබැයි කලාතුරකින් මිනිස්සු කොටසකට බුදුරජාණන් වහන්සේ ගැන බුදුරජුන් දේශනා කරපු ධර්මය ගැන ශ්‍රද්ධා ලාභය ලැබෙනවා. හිත පහදව ගන්නට ලැබෙනවා. ආන් ඒක තමයි උතුම්ම ලැබීම. අද මේ දහම් පදේ සුපින්වත් ඔබ ශ්‍රවණය කරනවා නම් ඔබ ඒ උතුම් ලැබීමේ යම් කොටසකටත් හිමිකාරකම් කියලා තියෙනවා. අපි දෙව්ලොවකින් ආවා නම් දෙවිවරු අපිව අස්වැසීම පිණිස කියපු දෙවෙනි කාරණෙත් අපි යම් පමණකට කිට්ටු වෙලා නේ. තමන්ගේ හිත ඇතුලේ තියෙන පැහැදීම. මිනිස්සු පින්වතුනි එක එක අයට පහදිනවා. මේ හිත එහෙමයි, පහදිනවා අපහදිනවා. සමහර වෙලාවට මේ හරි හොඳ කෙනෙක් කියලා පැහැදිලා පස්සේ කාලෙක තමයි තේරෙන්නේ අපි මං පැහැදිලා ඉඳලා තියෙන්නේ අමුතු චරිතයකනේ. අපි සමහරවිට කිය කිය යනවා. මං හිතන් හිටියා හොඳ මිනිහෙක් කියලා, මං විශ්වාසෙන් හිටියා. අන්තිමේ මගේ කනෙන් රිංගලා එනකම් මං දන්නෙත් නෑ. අපි එහෙම කියනවනේ. ඉතින් අපිට එහෙම වෙනවා. මේ ජීවිතේ ආන් එහෙම එකක්. ඒ කියන්නේ අපිට සමහර වෙලාවට මහා බොල් චරිත වලට හොඳයි කියලා අපි හිත පහදව ගන්නවා. ඒ නිසා මේ ලෝකේ හැම පහදව ගැනීමක්ම උතුම් නෑ. හැබැයි බුදුරජාණන් වහන්සේ ගැන, බුදුරජුන්ගේ ධර්මය ගැන හිත පහදව ගන්න තරම් මිනිසෙකුගේ හිතක් වාසනාවන්ත නම් ඒක තමයි උතුම්ම ලැබීම. ඒක හැමෝටම බෑ. ඒක හැමෝටම බෑ. එක එක ඒවා හරස් වෙනවා. සමහරට ආගම් හරස් වෙනවා. එක්කෝ තියෙන දැනුම හරස් වෙනවා. සමහරු මේ ඔය එක එක තාක්ෂණික දැනුම එක්කෝ මේ තියෙන විද්‍යා දැනුම ඌව මේව මුල් කරගත්තට පස්සේ ආයෙත් ඉවරයි. ඊට පස්සේ එහෙම නැත්තම් මොන හරි සමාජවාද මතයක් ආවොත් ඉවරයි. මේක ලේසි කෙනෙකුට කරගන්න බැරි එකක්. ශ්‍රද්ධාව කියන උතුම් ලැබීම ජීවිතයකට ගන්නවා කියන එක ලේසි කෙනෙකුට කරගන්න බෑ. ඔය ශ්‍රද්ධා ලාභයට භාග්‍යවතුන් වහන්සේ කියපු වචනේ තමයි ලාභානුත්තරීය. ලැබීම් අතරේ අනුත්තරීය ලාභය. ඒක හැමෝටම ලබන්න බෑ. ඒක ලබන්න උත්සාහ කරන්න. දෙව්ලොවින් ආපු කෙනෙක් වගේ ජීවත් වෙන්න, ශ්‍රද්ධාව ලබාගෙන ජීවත් වෙන්න. ශ්‍රද්ධාව වනස ගන්න එපා. දෙව්ලොවින් ආපු මේ යම් මේ කෙනෙක් දෙවියන්ගේ අවවාද ලබාගෙන ඇවිල්ලා ඒ අවවාද මතක නම් එයා කළ යුත්තේ ශ්‍රද්ධා ලාභය රැක ගැනීමයි දියුණු කර ගැනීමයි. අර භික්ෂුව අහනවා තුන්වෙනි ප්‍රශ්නෙත්, ස්වාමීනි ඒ දෙවිවරු කිව්වනේ ඒ උතුම් ලාභේ හොඳින් පිහිටන්න කියලා. ඒ මොකද්ද ස්වාමීනි? භාග්‍යවතුන් වහන්සේ වදාළා. සාකෝ පනස්ස සද්ධා නිවිට්ඨා හෝති. භික්ෂුව ඒ ශ්‍රද්ධාව ඔහුගේ හිත තුළ පිහිටලා මූල ජාතා මුල් බැසගෙන පතිට්ඨිතා ස්ථාවර වෙලා තියෙනකොට, දල්හා දැඩිව තියෙනකොට, අසංහාරියා සමනේනවා බ්‍රාහ්මණේනවා දේවේනවා මාරේනවා බ්‍රහ්මුණාවා කේනචිවා ලෝකස්මින්. දෙවියන් මරුන් බඹුන් සහිත මේ ශ්‍රමණ බමුණන් සහිත මේ ලෝකේ කාටවත් එයාගේ ශ්‍රද්ධාව නැති කරලා දාන්න බැරි නම් ආන් ඕකට තමයි දෙවිවරු සුප්පතිට්ඨිත සංඛාතං ඉතා හොඳින් පිහිටන්ට කියලා කිව්වේ. ඇත්තටම නම් මාර්ගඵල ලැබීම මේ නේ. ශ්‍රද්ධාව දෙවියන් මරුන් බඹුන් සහිත ලෝකේ කාටවත් ඉවත් කරන්න බැරි කාගේද? මාර්ගඵලලාභියාගේ නේ. සෝවාන් වෙච්ච ගමන් පිහිටනවා. ආයෙ කාටවත් වෙනස් කරන්න බෑ. ඉතින් මේ දිවි ගමන ඇතුලේ ශ්‍රද්ධාව බලවත්ව පිහිටන්ට නම් අපි මොකද්ද කළ යුත්තේ? අපි සෝවාන් වෙන්න නම් කියලා අහන්න නැතුව මම මේ කියන්නේ. සෝවාන් වෙන්න නම් අපි මොකද්ද කළ යුත්තේ කියලා අහන්න නැතුව මං ඔබෙන් අහනවා, ශ්‍රද්ධාව බලවත්ව පිහිටන්න නම් අපි මොකද්ද කළ යුත්තේ? පින්වතුනි, තියෙන ශ්‍රද්ධාව ටික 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 දියුණු කරන්න, තියෙන ශ්‍රද්ධාව ටික ටික දියුණු කරගන්න උදව් කරන්නේ මොකද්ද? කල්‍යාණ මිත්‍රයාගේ ඇසුර. සත්පුරුෂ ඇසුර. සත්පුරුෂයාගේ සද්ධර්මය නිතර ශ්‍රවණය කිරීම. යෝනිසෝ මනසිකාරය, එහෙම නැත්නම් සත්පුරුෂයා කියා දෙන සද්ධර්මයට අනුකූලව හිතීම. ධම්මානුධම්ම පටිපදා. ඒ හිතලා විතරක් සීමා නොවි ධර්මයේ කියලා දෙන පිළිවෙලට තමන්ව හසුරුවා ගැනීම. ඒකට කියනවා ධම්මානුධම්ම පටිපත්ති. බලන්න මේ දෙව්ලොවින් එන දේවතාවෙකුට දෙවියන්ගෙන් ලැබෙන අවවාදය නම් හරිම වටින එකක්. ඒක හරිම වටින එකක්. අදට වුණත් දෙව්ලොවින් චුත වෙන දේවතාවෝ මේ අවවාදේ ලබාගෙන තමයි එනවා ඇත්තේ. මොකද අදටත් මනුස්ස ජීවිතයකට එන කෙනෙකුට මේ අවස්ථාව තියෙනවා. අදටත් තියෙනවා. මේ අබුද්ධෝත්පාද කාලයක් නෙමෙයි. මේ බුදු කෙනෙකුගේ යුගයක්. මේ කල්‍යාණ මිත්‍රයන්ගේ යුගයක්. මේ සත්පුරුෂයන්ගේ යුගයක්. තාම ධර්මය පිරිසිදුව තියෙන යුගයක්. හැබැයි ධර්ම විකෘතිත් ගොඩාක් තියෙන යුගයක්. ධර්ම විකෘති ගොඩාක් තියෙන යුගයක්. ඒ කියන්නේ මේ මෙහෙම එකක් මේක. මම මේ කල්පනා කළා මේ කාලේ දැන් ධර්ම විකෘති කරන අය.. පැහැදිලිව ධර්මයේ කියන අයටත් ධර්ම විකෘතිකයෝ කියලා හඳුන්වන කාලයක් මේක. ආන් එහෙම එකක්. තේරුණාද ඒ කියපු දේ? ඒ කියන්නේ මේක හොයාගන්න අමාරු එකයි. පැහැදිලිව ධර්මයේ කියන පිරිසවත් හැබෑවටම ධර්මයේ විකෘති කරන මේ චරිත විසින් අර අසවල්ලු ධර්ම විකෘතිකයෝ අසවල්ලු ධර්ම විකෘතිකයෝ කියලා හඳුන්වන කාලය. ඉතින් මේකේ බේරෙන්න නම් ලොකු පිනක් ඕනේ. වෙන මේකේ විකල්පයක් නෑ. තමන් සංසාරේ කරගත්ත ඒවට අනුව තමයි ඉතින්. ඒ කියන්නේ තමන් යම් ධර්මදේශකයන් වහන්සේ නමකට පහදිනකොට අනේ මේ ස්වාමීන් වහන්සේගේ බණ නම් හරි හොඳයි කියලා පහදිනකොට අපි ඇත්තටම පැහැදුනොත් පැහැදිලිව බුදුබණ කියන දේශකයන් වහන්සේ නමකට පැහැදුනොත් ඉතින් ඒක අපේ වාසනාවනේ. අපි හිතමු අපි පැහැදිලා තියෙන්නේ බුදුබණ කියලා එයාට හිතෙන ඒවා කියන කෙනෙකුට. ඉතින් මොනවා කරන්නද? මොකද්ද කරන්නේ? සමහරුන්ට ධර්ම දේශනාවලදී මේ ෂෝක් බණ ෂෝක් බණ කියලා කියන්නේ ඒ බණේ ඒ ඒ ඒ බණ කියලා අපි කියමු ඒක මේ ධර්ම ආසනයක ඉඳලා කියන හින්දා ඒකේ කුණුහරුප කියනවා නම් පරුස වචන කියනවා නම් එයා කියනවනේ ෂෝක් බණ ෂෝක් බණ කාලය යනවා තේරෙන්නේ නෑ ෂෝක් බණ. ඉතින් සමහරු බණ අහන්න වාඩි වෙන්නේ එහෙම තැන්වලනේ. හිනහ වෙවි තමන්ගේ මේ බිරින්දෑවරු ළඟ තියාගෙන මහා කුණු කතා අහනවනේ සමහර පිරිමි. මේ දේශකයන් වහන්සේලා කියලා වඩම්මන අයගෙන්. බිරිඳ ළඟ දරුවෝ ළඟ වනචර කතා අහා බඩවල් අල්ලගෙන හිනා වෙනවා. අතරමං නේ. අතරමං ඔය ජීවිත. එයාලට දැන් එයාලට කියන්නත් බෑනේ. එයාලා බණ අහන්නේ නැති කට්ටියක් කියලා කියන්නත් බෑ. බණත් අහනවා. බණ කියලා අහන්නේ විකාරයක්. සමහරු මේ ධර්මයේ ශ්‍රවණය කරනවා කියලා ගිහින් වාඩි වෙන්නේ නිකන් කිව්වේ මොකද්ද කියලා Tamanට තේරෙන්නේවත් නැති ගැඹුරු ධර්මයේ. Taman දන්නේ නෑ කිව්වේ මොකද්ද කියලා. අපි දැන් අපි අර සරල ඒවා නෙමෙයි අපි දැන් අහන්නේ, අපි ගැඹුරු ධර්මය අහන්නේ කියලා කියනවා. මොකද්ද දැන් අහපු ගැඹුරු ධර්මයේ? ඇහුවොත් කියා ගන්නවත් බෑ. ඇහුවොත් කියා ගන්නවත් තේරිච්චි නැති ධර්මයක් කොහොමද පුරුදු කරන්නේ පින්වතුනි? ඇහුවොත් කියා ගන්නවත් Tamanට තේරෙන්නේ නැත්තම් මොකද්ද ඇහුවේ කියලා මොකද්ද ඔබ පුරුදු කරන්නේ? හිතන්න බුද්ධිමත් විදිහට. නිකන් අර එක එක්කෙනා කියන කියන රැලි වලට ඔලු නම්ම ගන්න එපා. මොකද්ද පුරුදු කරන්නේ අපි? අපිට ඇහුවොත් කියා ගන්නවත් බැරි කරුණක් නම් අපි මොකද්ද පුරුදු කරන්නේ? අපි ආර්ය අෂ්ටාංගික මාර්ගය ගැන අහලා තියෙනවා. ඒ ඇසපු ආර්ය අෂ්ටාංගික මාර්ගය පුරුදු කරන්න ඕන කොටස අපිට පැහැදිලි. අපෙන් කවුරු හරි ඇහුවොත් එහෙම මොකද්ද සම්මා දිට්ඨිය? අපිට කියන්න පුළුවන් නේ. මොකද්ද සම්මා සංකල්ප? අපිට කියන්න පුළුවන්. මොකද්ද මිච්ඡා සංකල්ප? අපිට කියන්න පුළුවන්. මොකද්ද සම්මා වාචා? අපිට කියන්න පුළුවන්. මොකද්ද සම්මා සංකල්ප? මේ මොකද්ද මිච්ඡා වාචා? අපිට කියන්න පුළුවන්. කියන්න විතර නෙමෙයි අපිට පුරුදු කරන්න පුළුවන්. දැන් අඩු ගානේ කියන්න පුළුවන් නේ. කියා ගන්නවත් පුළුවන් නම් අපිට පුරුදු කිරීම පිණිස අවස්ථාවක් විවරයි. සමහරුන්ගෙන් මේ අපිත් එක්කත් ඇවිල්ලා තැඹ වෙලාවට කියලා තියෙනවා මේ අපි ස්වාමීන් වහන්සේ දැන් අපි කාලයක් ඔය මේ සරල සරල ධර්මය ඇහුවනේ. දැන් අපි මේ ගැඹුරු ධර්මය අහන්නේ. අපි මේ මෑතක රෑ මෙච්චර වෙලාවක් හරි ගැඹුරු දේශනාවක් ඇහුවා. මං එතකොට අහලා තියෙනවා. ආ එහෙමද? මොකද්ද දැන් ඔයාලා ඔය අහපු ගැඹුරු ධර්මයේ ඒ ගත්තේ මොකද්ද ඔයාලා? මූණවල් චූටි වෙනවා. කියා ගන්න බෑ. ඈ නෑ ස්වාමීන් වහන්සේ හරි ෂෝක් එකක්. මං ඔව් මං මොකද්ද ෂෝක් එක? කියා ගන්න බෑ. හරීම දුක හිතෙනවා. මේ දේවල් මේ දහම් කතාව කරන වෙලාවේ අපි ඔබට කියලා දෙන්නේ සුපින්වතුන්ලා තේරුම් ගන්න. අපි ඉන්නේ බොහොම පුංචි කාලයක් පින්වතුනි මේ මනුස්ස ජීවිතේ. අපි අපේ මාන්නවල් වැඩි දියුණු කරගෙන ඇති වැඩක් නෑ මේකේ. අපි මේ ධර්මයේ හැසිරෙනවා කියලා කාටවත් රඟ දක්වලා ඇති වැඩක් නෑ මේකේ. අපි පුළුවන් තැනක ඉඳලා ටික ටික අපේ ධර්ම මාර්ගේ වඩන්නයි ඕනේ. ඒ ධර්ම මාර්ගේ වඩනවා කියන එක මේ ලෝකෙට පේන්න කරන එකක් නෙමෙයි. ඒක තමුන්ගේ පෞද්ගලික වැඩක්. ඒක තමන්ගේ පෞද්ගලික වැඩක්. ඒ පෞද්ගලික කටයුත්ත අවංක හැඟීමකින් කරගත්තොත් අපි ජීවිතේ සාර්ථකයි නේ. ඉතින් ඒකට නම් හරි කල්යාණ මිත්‍රයෙක් ලැබෙන්න එපා. ඉතින් මේකේ ලොකු කොටසක් තියෙනවා පිනත් එක්ක. ලොකු කොටසක් තියෙනවා පිනත් එක්ක. නැත්තම් තථාගත සර්වඥයන් වහන්සේ දහම් දෙසන කාලේ, සැරියුත් මහ මොග්ගල්ලාන උතුමන් දහම් දෙසනා කාලේ දේවදත්තගේ යන කොටහස, දේවදත්තගේ ළඟට යන කොටහකුත් හිටියමනේ. හිටියා. බුදුරජාණන් වහන්සේගේ හඬ කුරවීක නාදය පරදවන්නේය කියලා මේ අපේ බණ පොත්වල අටුවාවේ කියනවා. එච්චර හඬ මිහිරි. සැරියුත් මුනිඳුන්ගේ හඬ සැළලිහිණි නාදය පරදවන්නේය කියලා මේ බණ පොතේ තියෙනවා. එච්චර හඬ මිහිරි. ඒ බඳු මිහිරි හඬකින් දහම් දෙසන මහා මුනිවරු ඉන්න යුගයකත් දෙව්දත් ළඟට ගිහින් අපි බණ අහනවා, අපි බණ අහනවා කියලා උජාරුව කියවපු චරිත උන්නද නැද්ද? ඒ නිසා මේකේ තියෙනවා මේ හරි සත්පුරුෂ ඇසුරක් ලැබීම සම්බන්ධයෙන් වාසනාව කියලා එකක් අනිවාර්යෙන් තියෙනවා. මේ වාසනාව කියන එක ගොඩ නැගෙන්නේ පිනත් එක්ක. ඒක ඉතින් පින. ඔන්න ඕක තමයි දෙවිවරු මූලිකව අර චුත වෙන්න ලැහැත් වෙන දේවතාවට කියන අවවාදේ. ඒ කියන්නේ අපි මේ මනුස්ස ලෝකේ ජන්මෙ ලැබුවේ දෙව්ලොවක ඉඳලා නම් ඔය කාරණා තුන අහගෙන තමයි අපි මෙහෙට ආවේ. හැබැයි ඔය කරුණු තුන අහගෙන දේවතාවෙක් මෙහෙට ආවට එයාට මෙහෙට එද්දි එව්වා මතක හිටින්නේ නෑ. එව්වා එහෙම මතක හිටින්නේ නෑ. මොකද මනුස්ස ලෝකෙට එද්දි මනුස්ස ජීවිතයට උචිත විදිහට ඔක්කොම හැදෙන්නේ. කලින් ජීවිතය සම්බන්ධයෙන් ලේසියෙන් මතකයක් මේ මනුලොවට එද්දි පිහිටන්නේ. ඒක බොහොම කලාතුරකින් වෙන එකක්. අර ලස්සන දහම් පදේ අවසන් වෙනකොට එතන හිටපු ඒ භික්ෂුන්ට හරි ප්‍රීතියක් උපන්නා. ඒ කියන්නේ මේ දෙව්ලොවේ තතු මෙච්චර පැහැදිලිව අපිට අහන්න ලැබෙන්නේ අපේ ශාස්තෘන් වහන්සේගෙන් කියලා ඒ භික්ෂුන්ට ප්‍රීතියක් හටගත්තා. ධර්ම ප්‍රමෝදයක් හටගත්තා. ධර්මයෙන් ප්‍රමුදිත වූ හිතක් ඒ භික්ෂුන්ට තියෙනවා කියලා දැක්ක අපගේ ශාස්තෘන් වහන්සේ ශාස්තෘ ගෞරවයේ පිරිහිත් ඇති ඒ භික්ෂුන්ට හරිම ලස්සන ගාථාවලින් බණක් කිව්වා. මෙතනින් එහාට මේක තියෙන්නේ ගාථාවෙන්. බලන්න මේකේ ලස්සන. යදා දේවෝ දේව කායා චවති ආයු සංඛයා. ආයුෂ ගෙවී යාමෙන් දෙවි කෙනෙක් දෙව්ලොවින් චුත වෙන්න ලං වෙනවා. තයෝ සද්දා නිච්චරಂತಿ දේවානං අනුමෝදතං. එතකොට ඔහුව අස්වසන දෙවිවරුන්ගේ තුන් ආකාරයක අස්වැසිලි වචන නිකුත් වෙනවා. ඉතෝ බොහෝ සුගතින් ගච්ඡ මනුස්සානං සහව්‍යතං. පින්වත් දෙවිය, ඔබ මෙහෙන් චුත වෙලා මිනිසත් බව ඇති සුගතියට යන්න. මනුස්ස භූතෝ සද්ධම්මේ ලභ සද්ධං අනුත්තරං. මිනිසත් බව ලබලා බුදුරජුන් වදාළ ශ්‍රී සද්ධර්මය ගැන උත්තරීතර ශ්‍රද්ධාවක් ලබා ගන්නට. සාතේ සද්ධා නිවිට්ඨස්ස මූල ජාතා පතිට්ඨිතා. ඒ ශ්‍රද්ධාවට පැමිණිලා ඒකේ මුල් බැසලා පිහිටන්ට. ඒ ශ්‍රද්ධාවට පැමිණියට පස්සේ ඒකේ මුල් බැසලා පිහිටන්ට. යාව ජීවං අසංහීරා සද්ධම්මේ සුප්පවේදිතේ. එතකොට බුදු සමිඳුන් විසින් මනාකොට දෙසූ ඒ සදහම් ගැන පිහිටි ශ්‍රද්ධාව ඔබේ ජීවිතේ තියෙන තාක්කල්ම ඒ කාටවත් උදුර ගන්න බෑ. කාටවත් උදුරා ගන්න බැරි විදිහට ඉන්ද්‍රඛීලයක් වගේ ශ්‍රද්ධාව ජීවිතේ පිහිටුවා ගන්නට දෙවියෝ එසේ කියනවා. දෙවිය ඊළඟට ඔබ කාය දුච්චරිතං හිත්වා කාය දුසිරිත අත්හරින්න. ඔන්න දෙව්ලොවින් ආපු කෙනෙක් වගේ මේ මනුලොවේ ජීවත් වෙනවා නම් අත්හළ යුතු දේවල්. දෙව්ලොවින් ආපු කෙනෙක් මේ මනුලොවේ ජීවත් වෙනවා නම් එයා අත්හළ යුතුයි කාය දුෂ්චරිතය. මොනවද කාය දුෂ්චරිත? ප්‍රාණඝාතය, සත්ව හිංසාව අත්හරින්න ඕන. සොරකම අතහරින්න ඕන. වැරදි කාම සේවනය, සල්ලාලකම අතහරින්න ඕන. මත්ද්‍රව්‍ය මත්වතුර භාවිතය අතහරින්න ඕන. අන්න දෙව්ලොවින් ආපු කෙනෙක් වගේ මනුලොවේ ජීවත් වෙනවා නම්. ඔය තමයි ඒ ලස්සන. මං ඒකයි කිව්වේ මේ හිතුවිල්ලෙමුත් ජීවිතේ ලස්සන කර හැකි. කාය දුෂ්චරිතය අතහරින්න මේ දෙව්ලොවින් යම් දේවතාවෙක් ආවා නම් මේ මනුස්ස ලෝකෙට එයා ජීවත් වෙන්න ඕනේ මේ විදිහටනේ කියලා. එහෙම හිතන්න. දුෂ්චරිත අතහරින්න. තමන්ට තමන් යම් වටිනාකමක් දෙන්න ඕනේ පින්වතුනි මේ මනුස්ස ජීවිතේ. නැත්තං මේ මනුස්ස ජීවිතේ නොවටිනා එකක් වගේ ඔහේ ගත කරලා අපිට මැරිලා යන්න වෙනවා. මේ මනුස්ස ජීවිතේ අපිට වටින එකක්. අපි කොච්චර පින් කරගෙනද මේක ලබන්න ඇත්තේ? කො මේක මේ කාගෙන් හරි ණයට ගත්ත එකක් ඈ. මනුස්ස ජීවිතේ අපිම කරගත්ත පින් බලෙන් අපිට ලැබුණේ. ඉතින් අපි මේකට වටිනාකමක් දෙන්නේ නැත්තම් කවුද මේකට දෙන්නේ? අපිට තමයි මේක වටින්න ඕනේ. අපි සංසාර ගමනේ කරගත්ත පින් වලින් අපි මනුස්සයෝ වුණේ. වෙන කවුරුත් අපිව මනුස්ස ලෝකෙට දාලා දුන්න නෙමෙයි මේ ඔබ ටික කාලයකට ගිහින් වරෙන් කියලා. අපේම පින් බලෙන් අපි මනුස්ස ජීවිතේට ආවේ. මේකට අපි වටිනාකම් දෙන්නේ නැත්තම්. ඒ නිසා බුද්ධිමත් මනුස්සයෙක් විදිහට මේ මනුස්ස ජීවිතේට හොඳ වටිනාකමක් දෙන්න. මනුස්සයෙක් විදිහට ඔබ ගත කරද්දී තිරිසන් වැඩ කරගන්න එපා. ප්‍රාණඝාත, සත්ව හිංසා, හොරකම් ඔය තිරිසන්නුන්ගේ වගේ වැඩනේ. තිරිසන්නු වගේ මේ තිරිසන්නු රැළේ යනවා වගේ සල්ලාලකමට ආස කරන්න එපා. ඒවා තිරිසන්නුන්ගේ වැඩනේ ඔය පාරවල් වල පේන්නේ. එක රැළට මේ හොයාගෙන යනවා. ඉතින් ඒ වගේ වේගෙන යනවනේ මේක මනුස්ස ලෝකෙත්. ඒවට නීතිත් ඉල්ලනවනේ. අපිටත් මේ ලංකාවටත් මේ ලිවින් ටුගෙදර් ආදී ඕනේ කියලා. මේ තිරිසන්නු වෙන්න නෑ ආසා. මනුස්සයෙක් විදියට ලැබිච්ච සිහි කල්පනාව මොට්ට කරගන්න නෑ ආසා. බේබදුකම් මේ මත්ද්‍රව්‍ය භාවිත මේවා හින්දා. මනුස්ස ලෝකෙට ආවට මිනිස් ඇඟකින් තිරිසන් ලෝකෙන් ආවා වගේ ඉන්නේ. පෙරේත ලෝකෙන් පාත් වුණා වගේ ඉන්නේ. පොඩ්ඩක් එහෙ මෙහෙ වෙන්න බෑ, කේන්තියෙන් අමනාපෙන් මරා ගන්න ලැහැත්ති මේ යක්ෂ ප්‍රේත ලෝක වලින් ආවා වගේ ඉන්නේ. නිරයෙන් පාත් වුණා වගේ ඉන්නේ. පොඩ්ඩ එහෙ මෙහෙ වෙන්න බෑ, මේ දේවාල ගානේ රිංග රිංග එක එක බලවේග වලින් උදව් ඉල්ල ඉල්ල අණ වින කරයි, කොඩි වින කරයි, හූනියම් කරයි, පොල් ගහයි, මිරිස් සඹරයි. මේ අසුර ලෝක වලින් පාත් වුණා වගේ ඉන්නේ. ඒකයි මා මේ දහම් පදයට කිව්වේ දෙව්ලොවින් ආපු කෙනෙක් වගේ ජීවත් වෙන්න. මේ ප්‍රාණඝාත කර කර ජීවත් වෙන සමාජයක ඔයාලා සතුන් මැරීමෙන් වළකින්න. සතුන්ට හිංසා කරන සමාජයක ඔයාලා සත්ව හිංසාවෙන් වැළකීලා සතුන්ට ආදරය දක්වන්න. අන් සතු දේ හොරකම් කර කර දිවි ගෙවන සමාජයක ඔයාලා හොරකමින් වැළකෙන්න. සල්ලාලකමින් ජීවත් වෙන සමාජයක බිරිඳ ස්වාමියා එහෙ මෙහෙ වෙනකොට වැරදි කාම සේවනයෙන් පටලැවෙන සමාජයක ඔයාලා චරිතවත් මිනිස්සු වෙන්න, චරිතවත් බිරින්දෑවරු, චරිතවත් ස්වාමිවරු වෙන්න. මත්ද්‍රව්‍ය මත්වතුර භාවිතයෙන් තමන්ගේ සිහි කල්පනාව වනස ගන්න දුර්වල මිනිසුන්ගේ ගොඩේ ඔයාලා මත්ද්‍රව්‍ය මත්වතුර භාවිතා නොකරන පෞරුෂයක් හදන්න. කාය දුෂ්චරිතය අතහරින්න. වචී දුෂ්චරිතානිච, වචී දුෂ්චරිතයත් අතහරින්න. වචී දුෂ්චරිතය කියලා කියන්නේ මොනවද? බොරු කීම අතහරින්න. කේලම අතහරින්න. පරුස වචන කතාව අතහරින්න. හිස් වචන කතා කිරීම අතහරින්න. ඔය තමයි අත්හළ යුතු දේ. මනෝ දුච්චරිතං හිත්වා මානසික දුෂ්චරිතෙත් අතහරින්න. මොනවද මනෝ දුෂ්චරිත? අන් සතු දේට ලෝභ කිරීම අතහරින්න. ව්‍යාපාදය ද්වේෂය ගැටීම අතහරින්න. මිථ්‍යා දෘෂ්ටි අදහස් අතහරින්න. මිථ්‍යා දෘෂ්ටික වෙන්න එපා. දන් දීලා වැඩක් නෑ කියලා හිතෙනවා නම් ඒ හිතවිල්ල මිථ්‍යා දෘෂ්ටිකයි, අතහරින්න. පුද සත්කාර සේවා කටයුතු උපස්ථාන වැඩක් නෑ කියලා හිතනවා නම් මිථ්‍යා දෘෂ්ටිකයි ඒ අදහස. ඒව අතාරින්න. කර්ම කර්මඵල කියලා එකක් නෑ කියලා කර්ම කර්මඵල අවිශ්වාස කරනවා නම් හිත, ඒක මිථ්‍යා දෘෂ්ටියක්. අතාරින්න ඒක. මෙලොව පරලොව විශ්වාස නොකිරීම මිථ්‍යා දෘෂ්ටියක්. ඒවා අත්හැරලා දාන්න. ඕපපාතික සත්වයෝ වන දෙවිවරු, බඹුන්, ප්‍රේතයෝ, නිරිසතුන් ආදී ඕපපාතික සත්ව ජීවිත පිළි නොගැනීම මිථ්‍යා දෘෂ්ටියක්. අතහරින්න ඒ දේවල්. අම්මා තාත්තා දෙන්න, තමන් බිහි කරපු පෝෂණය කරපු අම්මා තාත්තා දෙන්න දෙවි දේවතාවෝ බඳු විශේෂ ස්ත්‍රී පුරුෂයෝ කියලා පිළිගන්නේ නැත්නම් හිතක්, ඒවා මිථ්‍යා දෘෂ්ටි. අතහරින්න ඕවා ජීවිතෙන්. ඔය දේවල් පින්වතුනි අත්හළ යුතු දේවල්. ඒ දේවල් අපට හානි කරනවා. කොටින්ම සම්මා සම්බුදුවරු ලොවට පහළ වුණා කියලා පිළිගන්නේ නැත්නම් ඒකත් මිථ්‍යා දෘෂ්ටියක්. අතහරින්න ඕන. යංචඤ්ඤං දෝෂ සංහිතං, ඔය වෙනත් දොස් සහිත වූ අකුසල් සහගත දේවලුත් අතහරින්න. ඒ මොනවද වෙනත් දොස් සහිත වූ අකුසල් සහගත දේවල්? දැන් කයින් මව්ට අත උස්සනවා නම්, පියාට අත උස්සනවා නම්, මව්පියන්ට ඇද කුද කරනවා නම්, ගුරුවරුන්ට ඇද කුද කරනවා නම්, සෑය බෝධියට ආදී පූජනීය තැන්වලට ඇද කුද කරනවා නම් ඔය කයින් වෙන දුෂ්චරිතයි. කටකින් වුණත් අම්මා තාත්තට මේ වැඩිහිටියන්ට සෑය බෝධියට නිගා කිරීම ආදී කරනවා නම් ඔය කටකින් වෙන මේ දෝෂ සහගත දේවල්. හිතුවිල්ලකින් වුණත් අම්මා තාත්තා ගැන, මේ තෙරුවන් ගැන, සෑ බෝධිය ගැන, ගුරු භවතුන් ආදී වැඩිහිටියෝ ගැන යම් ලාමක හිතුවිලි හිතනවා නම් ඔව්වා අකුසල් සහගත දේවල්. ඒ අකුසල් සහගත දේවල් අඳුනගෙන ඒවා බැහැර කරලා දාන්න හොඳට මේ ජීවිතය ඇතුලේ අර කසඩ දේවල් අපි බැහැර කරලා දැමිය යුතුයි. මොනවද කළ යුත්තේ? කායේන කුසලං කତ୍වා, කයිනුත් ගොඩාක් කුසල් කරගන්න, සතුන්ට ආරක්ෂාව සලසන කෙනෙක් වෙන්න, සතුන්ගේ ජීවිතේ රකින කෙනෙක් වෙන්න ඒක කුසලයක්. සතුන්ට හිංසා නොකරන අවිහිංසා සහගත කෙනෙක් වෙන්න, කරුණාවන්ත චරිතයක් වෙන්න ඒක කුසලයක්. අනුන්ගේ දේ රකින කෙනෙක් වෙන්න, අන් සතු දේ හොරකම් කිරීමෙන් වැළකිලා අනික් කෙනෙකුට බැරි වෙලා තිබ්බ දෙයක් පවා ආරක්ෂා කරන කෙනෙක් වෙන්න ඒක කුසලයක්. තම බිරිඳ ස්වාමි පුරුෂයාගේ විශ්වාසය රකින, සිය බිරිඳගෙන් සෑහෙන මනුස්සෙක් වෙන්න, සිය ස්වාමියාගෙන් සෑහෙන බිරිඳක් වෙන්න ඒක කුසලයක්. මත් ද්‍රව්‍ය මත් වතුර මේ ජන සමාජය ඇතුලේ කොච්චර මිලට ගන්න තිබුණත් එව්වාට හිත වට ගන්නෙ නැති පෞරුෂවත් මනුස්සෙක් වෙන්න ඒක කුසලයක්. අන්න කයින් කුසල් කරනවා. වචනෙනුත් කුසල් කරගන්න, වාචාය කුසලම් බහුම්, වචනෙනුත් බොහෝ කුසල් කරගන්න. සත්‍ය කතා කරන්න, ඇත්තම කතා කරන්න, ඇත්තෙන් ඇත්ත ගලපන්න. අසමගි වූවෝ සමගි වෙන වචන භාවිතා කරන්න. අපිට ලස්සන දෙයක් මේක මේ ජීවිතේ කරගන්න පුළුවන් නම් ඔය තරහ අමනාප වෙලා ඉන්න අයව සමගි කරන්න කතා කරලා මේ එයා එහෙම නෑ, ඒ ඔයාට ඒ වෙලාවේ මෙහෙම මේ ඔයාගේ හිත පෑරෙන වචනයක් කිව්වට එයා මෙහෙම කෙනෙක්. අන්න අපිට පුළුවන් සමගි කර හැකිනේ. අසමගි වූවන්ව සමගි කරන්න වචන කතා කරන්න. කුසල්. මිනිසුන්ගේ හිත් සැනසෙන වචන කතා කරන්න. ඉතින් මේ මනුස්ස ජීවිතය ඇතුලේ අපි ලැබූ ලොකු ලාභයක් ඒක. අපි පැවිද්දෝ විදියට අපි ලැබපු ලොකු ලාභයක්. අපිට මිනිසුන්ගේ හිත් නිවෙන වචන කියන්න ලැබිලා. මේ දහම් කතා කියන්නේ සම්පූර්ණයෙන් ඒවනේ. මිනිසුන්ගේ හිත් නිවෙන. ඊළඟට වැදගත් වචන. කාලවාදී, භූතවාදී, සත්‍යවාදී, ධම්මවාදී, නිධානවතින් වාචං. හදවතේ තැන්පත් කරගන්න වටින වචන කතා කරන්න මේ පැවිද්දෝ විදිහට අපිට දිවිගත කරද්දී අපිට ලැබෙන ලොකු ලාභයක් ඕක. දැන් මේ බුද්ධ භාෂිත කියලා කියන්නේ නිධානවතින් වාචන්නේ නේ. ඉතින් ඒවා කරගන්න කිව්වා. ඔව්. ඒකේ හරි වචනයක් මේ ලස්සන වචනයක් කියනවා. අප්පමාණං නිරූපදින්, අප්‍රමාණව කුසල් කරගන්න. අප්‍රමාණව කුසල් කරගන්න. ඒ කියන්නේ ඒකේ පමණක් නෑ. පුළුවන් තරම්. පුළුවන් තරම් කුසල් කරගන්න.. තතෝ ඕපදිකං පුඤ්ඤං, ඔය විදිහට තව මතුවට සැප ලබා දෙන පින්කමුත් ගොඩක් කරගන්න. ඒ කියන්නේ සෑරජානන් වහන්සේලා වන්දනා කිරීම, උපස්ථාන කිරීම කරගන්න. බෝරජානන් වහන්සේලා වන්දනා කිරීම, උපස්ථාන කිරීම කරගන්න. අනිකුත් ඔය මේ කරගන්න තියෙන මේ සැප මේ විපාක සලසන පින්කම් කරගන්න ජීවිතේ. කତ୍වා දානේන තම් බහුං, ඔය දන් දීම් ආදිය හොඳට කරගන්න. අඤ්ඤේපි මච්චේ සද්ධම්මේ බ්‍රහ්මචර්ය නිවේසය, අනිත් මිනිස්සුන්වත් ධර්මයේ පිහිටුවන්න, බ්‍රහ්මචර්යාව පිහිටුවන්න. දැන් අද ධර්ම දානය කරන පින්වතුන්ලට හරි සන්තෝෂයට පත් වෙන්න පුළුවන් මේ වගේ දහම් පදයක්. අද ඔයාලට දායාද කරන්න ලැබෙන්නේ මේ ලෝකයට නේ. මේක කොච්චර වටින අර්ථයක්ද අද අපි මේ කතා කරන්නේ. මේ දහම් පදේ යම්කිසි බුද්ධිමත් මිනිහෙක් අරගත්තොත් ඒ මනුස්සයා අද වෙනකන් ගත කරපු ජීවිතේ සම්පූර්ණයෙන් එයාට වෙනස් කරගත්ත එක. ඒක හදවතේ සමීප කරලා තියාගන්න මාතෘකාවකුත් එක්කනේ අපි මේ දහම් පද ඉස්මතු කරන්නේ. දෙව්ලොවින් ආපු කෙනෙක් වගේ ජීවත් වෙන්න. එහෙමනේ මේක අපි ඉස්මතු කළේ. ඒ කරුණ ඉස්මතු කරන්න මං කල්පනා කළේ මනුස්සයෙකුට කියා දීපු උතුම් අර්ථයක් වුණත් යම් සාරාංශ මාතෘකාවකින් ඔළුවට ගන්න පුළුවන් නම් ඒක ලේසි මතකේ රඳව ගන්න. ඒ උදෙසායි මේ කතාව. නැත්තම් නිකන් අර අපි දෙව්ලොවින් ආපු කට්ටිය, අපි ඒකයි මේ අපිට ශ්‍රද්ධාවක් ලැබිලා තියෙන්නේ කියලා මේ නිකන් කියවගෙන යන්න හෝ මානසික ලෙඩක් හදාගන්න, උඩඟු වෙන්න, ඔළුව උදුම ගන්න කියන කතාවක් නෙමෙයි මේක. මේක මං හිතනවා ඔබට තේරෙනවා මේ ඇයි මේ විදිහේ කරුණක් අපි සිහි කරන්නේ කියලා. මේ භාග්‍යවතුන් වහන්සේ අපිට මුළුමනින්ම දෙව්ලොවින් ආපු කෙනෙකුට දෙවියෝ මොන වගේ අවවාදයක් දීලා දෙව්වේ කියන එක අපිට ගෙන හැර දැක්වුවනේ. අනික් මනුස්සයන්වත් ධර්මයේ පිහිටවන්න කිව්වා. ඉතින් ඒකට හොඳම ක්‍රමය තමයි ධර්ම දානය. මේ ශ්‍රද්ධා රූපවාහිනියත් එක්ක ඔයාලට ගොඩාක් ධර්ම දාන කරන්න පුළුවන්. දැන් මේ මැදිරිවෙල කරන දේශනාවලට දායකත්ව දරනවා සැදැහැවතුන්ලා කොටසක්. ඊළඟට මම දැකලා තියෙනවා හරි වටින එකක් තරුණ පුතාලා. එහෙම මං ආසම ගොඩාක් ඒකට තරුණ ඔය යොවුන් සංවිධානවල ළමයි ඇතැම් වෙලාවට ධර්ම මංගල්‍ය කරනවා. ඒවාට වැඩම කරාට පස්සේ අපිටත් සන්තෝෂයක් උපදිනවා. මොකද තරුණ කොල්ලෝ ඔය නිකන් මේ තේරුමක් නැති කතා වලින් රස්තියාදු වෙන වයස්වල කොල්ලෝ ගමේ පිරිස වෙනුවෙන් මහා ධර්ම මංගල්‍යයක් කරලා සරසලා මණ්ඩප ගහලා සවුන්ඩ් ගෙනල්ලා එන පිරිසට දන්සල් දීගෙන ඒ පින්වතුන්ලා මහා ඔය ධර්ම මංගල්‍ය කරනවා ඒ තරුණ වයස්වලම. සාමාන්‍ය ඔය වගේ එකකට යොමු වුණාම හරි වටිනවා. ඒ කියන්නේ දැන් අපි හිතමු යම් ගමක තරුණ සංවිධානයක ළමයි ටිකක් ධර්ම දේශනාවක් එහෙම ලැහැත්ති කරලා කරොත් එහෙම ඒ කොල්ලෝ ටිකට නොමග යන්න පරිසරය පවා වැහෙනවා. ඒ දැන් ලැජ්ජයි නේ ඊට පස්සේ. ගමට හාමුදුරුවෝ වඩම්මලා මේ මහා ධර්ම දේශනා කරපු ළමයි. එයා නොමග යන්න ලැජ්ජයි. හරි නෑනේ ජීවිතේට. පුදුම රැකවරණයක්. සමහරලාට ඒ තුලින් මෙයාලට උතුම් කල්‍යාණ මිත්‍රයන් වහන්සේලා ළඟින් ඇසුරු කරන්න ලැබෙනවා. හොඳට කතා බහ කරන්න ලැබෙනවා. ඒ ස්වාමීන් වහන්සේ කරන තව තව පින්කම් වලට සම්බන්ධ වෙන්න ලැබෙනවා. පුදුම අවස්ථා ගොඩක් තියෙන්නේ. ඒ නිසා මේ විශේෂයෙන් මේ ලංකාවේ දරුවෝ එහෙම මේ හරියට උත්සාහ කරන්න අපිට තව ගොඩාක් කල් තියෙයිද දන්නේ නෑනේ. ගොඩක් උත්සාහ කරන්න දැන් මේ කාලවකවානුවෙත් යම් කතා බස් යනවා නේද? මේ කොරෝනා වගේ තව වසංගතයක් එන්න ලැහැත්ති ඔය වගේ. ඉතින් අපි දන්නේ තව කොච්චර කාලයක් මේ වගේ ධර්ම ප්‍රචාර මේවා කරන්න පුළුවන් වෙයිද කියලා නේ. ඒ හින්දා ඔයාලා උත්සාහවත් වෙන්න. අනිත් මිනිසුන්වත් යහපතේ පිහිටුවන ධර්ම දේශනා ලැහැත්ති කරන ඒවා. ඒවට උත්සාහවත් වෙන්න. විදේශ රටවල් වල ඉන්න පින්වතුන්ලා පවා තමන්ගේ ජීවිතය ඇතුලේ ඒවා කරගන්න මහන්සි ගන්න. අපි කොතැනක හිටියත් හැම නිමේෂයකම මරණයට ලං වෙනවා. දැන් මේ ධර්ම දේශනාව පටන්ගෙන ධර්ම දේශනාව නිමා කරන කාලෙට ලං වෙලා. අපේ ජීවිතේ ලොකු කොටසක් අපි මේ ඉවර කරගෙන පින්වතුනි. ආයෙ ගන්නද? ඔය ගෙවී ගියපු කාලේ. ආයෙ මේ කරපු දේශනාව රිවයින්ඩ් කරලා නම් අහන්න පුළුවන් වෙයි.. මේ දේශනාව අන්තර්ජාලයට වැටුණාට පස්සේ යලි යලි අහන්න පුළුවන් වෙයි. නමුත් මේ ගෙවුණු කාලේ ආයෙ ගන්න බෑ මොනවා කරලවත්. ඒ නිසා හොඳ නුවණක් අපිට ඕනේ. අපේ ජීවිතේ අපේ යහපත රැක ගන්න නම් ඔය වගේ බොහොම ඒක සරල නුවණක් නෙමෙයි. පැහැදිලි නුවණක් ඕනේ. ඒ පැහැදිලි නුවණ නැති මනුස්සයව හරි ඉක්මනින් අතරමං කරයි. අපේ නුවණට බාධා කරන ලොකුම දෙයක් පින්වතුනි මාන්නේ. න මාන කාමෝ දමෝ විදත්ති. මේ බුද්ධ ශාසනය ඇතුලේ මාන්නේ කැමති කෙනෙකුට නම් දමනය වීමක් නෑ. ඇයි මාන්නේ කැමති කෙනාට මාන්නේ තමයි ඉහට ගහන්නේ. එයාට ආයේ දමනය වීම කතන්දර නෑ. මාන්නෙන් ඉහ උදුම් මාගෙන ඉඳී. ඔච්චරයි. ඒ නිසා අපි මේක හොඳට හිතට අරගෙන මේ ජීවිතය ඇතුලේ ඔයාලට පුළුවන් හැම පැත්තකින්ම පින්කම් කරගන්නට, ධර්ම දාන කරන්න පුළුවන් අය ධර්ම දාන කරගන්නට, ගමට දේශකයන් වහන්සේලා වැඩම කරවලා ධර්ම මංගල්‍ය කරන්න පුළුවන් කට්ටිය ධර්ම මංගල්‍ය කරන්නට. ඉතින් ඒවා තම තමන්ට පුළුවන් මට්ටමේ ඒවා කරගන්නට. ඉමාය අනුකම්පාය දේවා දේවං යදා විදු. මේ විදිහට දෙවිවරුන් යම් වෙලාවක චුත වෙන දෙවි කෙනෙක්ව දකිනවා නම් ඔය වචන කියන්නේ අනුකම්පාවෙන්මයි. චවනතං අනුමෝදන්ති ඒහි දේව පුනප්පුනං. ඒ වගේ මේ දෙවියගේ හිතේ දුකේ නැති කරන අදහසින් අර දෙවිවරු අන්තිමේට මේ මෙහෙම කියලා සතුටු කරවනවලු. දෙවිය ඔබ ආය ආයෙ මං මෙහෙ එන්න. දැන් අර දෙව්ලොවෙන් එයා යන්නනේ යන්නේ කියනවා. දැන් අපි හිතමු අපි යම් නෑදෑ ගෙදරක ගිහිල්ලා ආපහු එනවා. අපි හිතමු දවස් 3-4ක් සතියක් විතර ඉඳලා අපි එන්නේ කියලා. අර හිතවත්කමත් එක්ක ඒ ඇති වෙච්ච ලෙන්ගතුකම් එක්ක ඉඳලා සමහරට එන්න එනකොට නිකන් ඇස් වලට කඳුළු පවා එනවනේ නේද? සමහර වෙලාවට නෑදෑ ගෙවල් වලින් එද්දි. එන්න එනකොට සමහරට නෑයෝ කියන්නේ නැද්ද? ආයේ නිවාඩුවක් හම්බවම නෑ මම එන්න කියලා කියන්නේ. ආන් ඒ වගේ ආදරණීය වචනයක් මේක. ඒහි දේව පුනක් පුනක්. දෙවිය ඔබ ආයෙමත් මෙහෙ එන්න. හැබැයි දෙවි කෙනෙක් අපිට එහෙම කියලා එව්වත් අපි හිතමු අපි මනුස්ස ලෝකෙට ආවේ දෙව්ලොවින් කියලා. දෙවිවරු අපිට වට කරගෙන කිව්වා කියලා හිතමු 100ක් හමාරක් ලක්ෂයක්. දෙවිය ආපහු එයා මෙහෙ එන්න කියලා. දැන් මෙහෙ ඇවිල්ලා ඒ චරිතේ පව් කරනවා. මේ ඇවිල්ලා මෙහෙ තියෙන ඔය සල්ලාලකම් වලට එහෙම අහුවෙලා ඔය මේ අපි හිතමු මේ තව කාලයක් යනකොට මේ ලංකාව වගේ රටකත් මේ ඔය ලිවින් ටුගෙදර් වගේ ඒවා නීති සම්මත කළොත්, සල්ලාලකම් නීති සම්මත කළොත්, සමලිංගික ඒවා නීති සම්මත කළොත්, ඊළඟට මේ ලංකාව වගේ රටකත් ඇබෝෂන් වගේ දේවල් නීති සම්මත කළොත් එහෙම. ඕන් දෙව්ලොවින් ආපු දෙවියෙක් එව්වට අහු වෙනවා. එව්වා ෂෝක් නේ කියලා. මේ අවුරුදු 60 70 80ට සල්ලාලකම් වනචරකම් මනුස්ස ඝාතන ඔක්කොම කරගෙන ආයෙ ඉතින් දෙව්ලොව යන්නද? එහෙ එන්න එහෙ එන්න කිව්වට යන්නද? දෙව්ලොවට යන මාවත වනස ගත්තොත් කොහේ යන්නද පින්වතුනි? ඒ නිසා හොඳට අපි තේරුම් අරගන්න ඕන අපි මේ මනුස්ස ජීවිතේට ඇවිල්ලා පින් බලයකින් ආපු මේ මනුස්ස ජීවිතේ මේක ඇතුළෙම වනසා ගන්න අවාසනාවන්තයෝ නොවිය යුතුයි. මේ මනුලොව ජීවිතය අවසන් වෙනකොට මනුලොවට වැඩි තරම් වූ ආරක්ෂාවක් හදාගෙනම මේ ලෝකෙන් අපි සමුගත යුතුයි. මනුලොවට වැඩි තරම් වූ ආරක්ෂාවක් හදාගන්න ඕන අපි. ඒකට ඒ ආරක්ෂාව වෙනුවෙන් අපිට වර්ණනා කරන්න තියෙන්නේ දෙව්ලොව තමයි. ඒක තාවකාලික පිළිසරණක් නිසා. ඒක අපි තේරුම් ගන්නත් හොඳ බුද්ධි මට්ටමක් තියෙන්න ඕන. මේ බුද්ධි මට්ටම නැති මනුස්සයා මේ නිකන් උඩඟුකමෙන් ඔළුව උදුම්මගෙන දොඩවනවා. එහෙම ගිහි පැවිද්දෝ දොඩවන හැටි අපි දැකලා තියෙනවා. ඉතින් මොනවා කරන්නද? ඒක තේරුම් ගන්න මට්ටමක මේ මානසික බුද්ධිමත්කමක් එයාට නැත්තම් බුද්ධිහීන මනුස්සයා වෙනුවෙන් කරන්න දෙයක් නෑ නේ පින්වතුනි. ඒ කියන්නේ දැන් මෙහෙම තේරුම් ගන්නකො ඔබ. ඇස් දෙක පෑදීම උදෙසා වුවමනා කරන සටහන්වත් නැතිව යම් කිසි කෙනෙක් ජන්මලාභය ලබලා තියෙනවා නම් අපිට බෑනේ පින්වතුනි එයාගේ ඇස් උපද්දන්න. එයාට කොහොමද පෙනීම ලබා දෙන්නේ? නෑනේ විකල්පයක්. එයාට අඩු ගානේ යම්කිසි ඇසක් බද්ධ කිරීමට උවමනා කරන කොටස් ටික හරි ජන්මයෙන් ලැබිලා තියෙන්න එපැයිනේ. එහෙම නැත්නම් අපි මොකද කරන්නේ? සමහරුන්ට එහෙම ඒ වගේ නුවණැස පාද ගන්න උවමනා කරන සටහනක් නෑ. ඉතින් කොහොමද කරන්නේ? ඒ නිසා අපි බුද්ධිමත් වෙමු. අපිට මේ ලැබුණේ පුංචි මනුස්ස ජීවිතය. මේ ලැබුණු මනුස්ස ජීවිතේ සාර්ථක මනුස්සයෙක් විදිහට මේ ලෝකයට සමු දෙන්න පුළුවන් ආකාරයෙන් ඔබ ගත කරන්න. ඒ උදෙසා මම මේ අද කියපු අදහස ඔබට උදව් කරයි. දෙව්ලොවින් ආපු කෙනෙක් වගේ ජීවත් වෙන්න. ඒ අර්ථය හොඳට හිතට කාවද්දගෙන මේ ගත කරන පුංචි මනුස්ස ජීවිතය ඇතුලේ බොහෝ පින් කුසල් රැස් කරගෙන ගුණවන්ත පින්වන්ත ජීවිතයක් උපදව ගන්නට ඔබ කාටත් වාසනාව ලැබේවා. ගෞතම බුදුරජුන්ගේ සසුනේ චතුරාර්ය සත්‍ය අවබෝධයෙන් පිහිට සලස ගන්නටත් වාසනාව ලැබෙත්වා. සාදු සාදු සාදු. අද මේ උතුම් ධර්ම දාන පින්කමින් රැස් කරගන්නට යෙදුණු උතුම් වූ පුණ්‍ය ධර්මයන් අද විශේෂයෙන් අග්‍ර වූ ධර්ම දාන පින්කම කළේ ඉතාම සුන්දර පුණ්‍ය චේතනාවක් මුල් කරගෙන පී දුමිදු චතුරංග ඒ පුතා සුජීවත්ව සිටින දෙමව්පියන්ට ආශිර්වාද පිණිසයි ධර්ම දානය කළේ. ඉතින් මේ තමන්ගේ ජීවිතය ඇතුලේ කරගන්න මහා පින්කමක්. දෙදෙව් ලෝකාධිපති සක්දෙවිඳු බවට පත්වෙච්චි මගමානවක දෙවියන් අතරේ උපදින්න පෙර අඛණ්ඩව ජීවිත කාලේ පුරුදු කරපු එකක්. යාව ජීවං, මං මගේ ජීවිතේ තියෙනකන් මාතා පෙත්ති බරු අසුන් අම්මා තාත්තා දෙන්නාට උපස්ථාන කරමි. එහෙම උවටැන් කරලා එහෙම අධිෂ්ඨානයකින් පින් පුරාගත්ත මග මානවක තමයි සක්දෙවිඳු වෙලා උපන්නේ. ඒ නිසා හරි සන්තෝෂයට පත් වෙන්න මේ පුතා, දුමිඳු පුතා සතුටු වෙන්න. තමන්ගේ ධර්ම දානය, තමන්ගේ අග්‍ර දානය, තමන්ගේ ජීවිතේ ලබා දීපු තමන්ගේ බ්‍රහ්මයෝ බඳු, තමන්ගේ මුල්ම දේවතාවෝ බඳු, තමන්ගේ මුල්ම ගුරුවරු බඳු අම්මා තාත්තාට සෙත් පිණිස කරන්නට තමන්ට වාසනාව ලැබුණා. කෙලෙහි ගුණ සැලකීමක්, කෘතගුණ උපහාර දැක්වීමක් කියන සත්පුරුෂකමක් පුරුදු කරන්නටත් අද දුමිඳු පුතාට මේ ධර්ම දානයෙන් පුළුවන්කම ලැබුණා. ඉතින් රැස් වුණු පින අපි බොහෝම සන්තෝෂයෙන් අනුමෝදන් කරනවා දෙවියන්ට. සක් දෙවිඳුන්, සතරවරම් දෙවිවරු, සෙන්පති දෙවිවරු ප්‍රධාන සදෙව් ලෝක වාසී දෙවියෝ සාදරයෙන් පින් අනුමෝදන් වෙත්වා. ඒ පින් අනුමෝදනා වන සියලු දෙවිවරු, ඉන්ද්‍ර සෝම වරුණ දෙව් රජවරු ප්‍රමුඛ සෙන්පති දෙවිවරු, පින්වත් දුමිඳු පුතා ඇතුළු පින්වත් හැම දෙනාගේ ඉෂ්ටකාමි දෙවියෝ, ප්‍රදේශවාසී සියලු දෙවි දේවතාවෝ ද ඇතුළු කොට සියලු දෙවියෝ පින් අනුමෝදන්ව දෙව් සැපයෙන් වැඩේවා, දිව්‍ය ආශ්චර්යයෙන් වැඩේවා. දුමිඳු පුතා ජීවිතේ ගත කරන අඹුවන්ගල, ඉඹුල්ගස්දෙණිය ආදී ප්‍රදේශවලට ආශිර්වාද සලසන දෙවි දේවතාවෝද පින් අනුමෝදන් වෙත්වා. සියලු දෙවියෝ දෙව් සැපයෙන් වැඩෙත්වා. අප හැම දෙනෙක්ව ආරක්ෂා කරත්වා. සාදු සාදු සාදු. තමන්ගේ ආදරණීය අම්මා තාත්තා වෙනුවෙන්, මව්පියෝ වෙනුවෙන් ධර්ම දාන පින්කම කරපු පී දුමිඳු චතුරංග ඒ මහත්මයාට, ඒ පුතුට, සුජීවත්ව සිටින ඒ මහත්මයාගේ ආදරණීය අම්මට තාත්තට බුද්ධ රත්නේ, ධර්ම රත්නේ, සංඝ රත්නේ ආශිර්වාදය, රැස් කරපු ධර්ම දාන පින්කමේ ආශිර්වාදය, රුවන්වැලි මහා සෑ රජුන්ගේ, අංගුලිමාල සෑ රජුන්ගේ, ජයශ්‍රී මහා බෝ රජුන්ගේ, සිරි දළදා වහන්සේගේ, ශ්‍රී පාද පද්ම වහන්සේගේ ආශිර්වාදය, සියලු සෑ බෝධීන් වහන්සේලාගේ ධාතුන් වහන්සේලාගේ ආශිර්වාදය දෙව් රැකවරණය නොඅඩුව ලැබී නිදුක් නිරෝග සුව සම්පත්තියම සැලසේවා, කායික මානසික සහනයම සැලසේවා, දිගාසිරි සැලසේවා. ඉතා සුවසේ පින් කුසල් කරගෙන ගෞතම සාසනයේ ධර්මාවබෝධයෙන් සැනසෙන්නට ඒ ආදරණීය දෙමව්පියන්ටත් පී දුමිඳු චතුරංග මහත්මයාටත් වාසනාව භාග්‍ය ලැබේවා කියලා අපි සෙත් පතනවා, ආශිර්වාද කරනවා. රැස් කරගන්නට යෙදුණු මේ උතුම් පින අපි අනුමෝදනා කරමු අපගේ ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට. ඒ වගේම දුමිඳු මහත්මයා බලාපොරොත්තු වෙනවා ධර්ම දේශනාව කරපු අපටත් සෙත් පතන්නට. ඒ වගේම. අපේ කල්‍යාණ මිත්‍ර වැලිමඩ සද්ධාසීල ස්වාමීන් වහන්සේට මේ සියලු පින් අනුමෝදන් වෙත්වා. ඒ ඇතුළු කොට මහමෙව්නා වාසී රටලොව වාසී පින්වන්ත මහා සඟරුවනට, අනගාරිකා මෑණිවරුන්ට, පැවිදි අපේක්ෂාවෙන් සිටින දරුවන්ට ධර්මාවබෝධයටම වාසනාව ලැබේවා. සාදු සාදු සාදු. පින්වත් පී දුමිදු චතුරංග මහත්මයාගේ නමින්, දෙමව්පියන්ගේ නමින්, ඔබ අප කාගේ නමින් මියගිය සියලු ඥාතීන් මේ පින් බෙලෙන් පරලෝ සැපයම ලබත්වා. රැස් කර ගන්නට යෙදුණු උතුම් පින් පී දුමිදු චතුරංග මහත්මයා ඇතුළු ඒ පවුලේ සියලු දෙනාටත්, ශ්‍රද්ධා මාසික ධර්ම දාන සාමාජික පින්වතුන්ටත්, ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සියලු දෙනාටත්, නිරන්තරයෙන් දහම් පද අහන ඔබටත් කිසි උවදුරක් කරදරයක් විපතක් නැතුව තමන්ගේ ජීවිත සැනසෙල්ලේම ගත කරන්නට ලැබේවා. රැකී රක්සා වෙළෙඳ ව්‍යාපාර ගොවිතැන්පත් ඒ ආදී දේවල් දරුවන්ගේ ඉගෙනීම් ඔය හැමදේම සාර්ථක වේවා. විශේෂයෙන් අද කියා දීපු උතුම් දහම් පදේ හදවතේ රුවාගෙන හරියට දෙව්ලොවෙන් ආපු කෙනෙක් දෙව්ලොවින් ආවා කියලා මතක ඇතුව ජීවිතය ගත කරනවා වගේ ඔබට බොහෝ පින් කුසල් කරගන්න ලැබේවා. යහපතේ හැසිරෙන්න ලැබේවා. ධර්මයේ හැසිරෙන්න ලැබේවා. ධර්මාවබෝධයෙන් සැනසෙන්න ඔබට වාසනාව ලැබේවා. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය..